යුරෝපයේ සරන්නන්ට සොඳුරු ගමනාන්තයක් වන ප්‍රාග් නගරයේ ඓතිහාසික සුන්දර ඉසව්වලට අපි ඔයාලව අපේ අනිත් බ්ලොග් වලින් අරන් ගියා. මේ සුන්දර නගරයේ අපි ඇවිදින අවසාන දවස අද. අපි හිතනවා මේක ඔයාලට තවත් සොඳුරු අත්දැකීමක් වෙයි කියලා. ඉතින් මේ වගේම තවත් ලස්සන රටකින් ඔයාලව හමු වෙනකම් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එහෙනම් මේ වීඩියෝ එකක් බලලා ඔයාලගේ වටිනා අදහස් එක් කරන්න අමතක කරන්න එපා. එහෙනම් enjoy the video. ආයුබෝවන්. ඔන්න අපි ඇවිල්ලා ඉන්නේ අපේ ප්‍රාග් ටුවර් එකේ 3 වෙනි දවස. අපි දවස් 3ක් මෙහි ෆුල් ටුවර් කරා. අපි හෙට යනවා අද අන්තිම දවස. ඔව් අද ඔන්න අපි මේ ලස්සන තැනකට ඇවිල්ලා තියෙනවා. ඊට කලින් අපිට කියන්න ඕන මේ ඊට කලින් දවසේ ඊයේ රෑ ක්‍රිස්මස් ඊව් එක දවසේ අපි පල්ලියකට යන්න හිටියා ක්‍රිස්මස් ඊව් එකේදී ක්‍රිස්මස් මාසයක් බලන්න. ඒවට අපිට ඒකට යන්න බැරි වුණා. අපිට හොයාගන්න බැරි වුණා පල්ලියක්. ඒ වගේම අපි කෑමත් බොහොම අමාරුවෙන් හොයාගත්තේ. හැබැයි අපිට මරු තැනක් හම්බුණා. ඒක තමා ප්‍රාග් නයිට්මෙයාර් ත්‍රිලර් බාර්. ඒක ඇත්තටම කොත් හොරර් බාර් එකක්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක අපි මොනවද කරේ? ඒක එක්ස්පීරියන්ස් එක දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ නයිට්මෙයාර් ත්‍රිලර් බාර් එක තියෙන්නේ ප්‍රාග් වල මේ ප්‍රාග් 1 කියන ප්‍රොවින්ස් එකේ. කියන්නේ අපි හිටපු හොටෙල් එක මලස්ට්‍රානා ඒක ගාව තමයි තියෙන්නේ. ඒක පයින් යන දුරක් තියෙන්නේ. ඒ වගේම මේක මාර ලස්සනයි. තනිකරම මේ හොරර් ෆිල්ම් වල තීම් එකක් තමයි හදලා තියෙන්නේ. එන්ට්‍රන්ස් එකේ ඉඳන්ම මේ හොරර් ෆිල්ම් වල පෝස්ටර්ස් තියෙනවා. ඒ වගේම මියුසික් දාලා තියෙනවා. අචින් මම කියන්නේ. ඔව් තව කියන්න ඕනේ මේක අන්ඩර්ග්‍රවුන්ඩ් බාර් එකක්. ඒ කියන්නේ අපි පහළට බහලා යන්න ඕනේ. ඒ වගේම මේක අපි දන්න හොරර් ෆිල්ම්ස් වල කැරක්ටර්ස් වල මොඩල්ස් හදලා තියෙනවා. එක්සැම්පල් එකක් විදිහට සෝ, චකි, නන් වගේ ෆිල්ම්ස්. ඒ වගේම මේක ඇතුළේ ඉන්න ස්ටාෆ් එකත් හරි හොඳයි. අඩු ගානකට අපිට කොක්ටේල්ස්, ෂොට්ස් වගේ දේවල් ගන්න පුළුවන්. ඒ වගේම ස්නැක්ස් ගන්නත් පුළුවන්. ඉතින් අපි ඕඩර් කරා කොක්ටේල්ස් වගේ. ඒ වගේ නම් රේනුගුත්. මොකද මේ නම සොම්බිද? Zombie Embrace. සොම්බි එම්බ්‍රයෝ මේ ෂොට් එක try කරන්න යන්නේ බලන්න. මට රසයි. පාසෙන් නෑ ඔයා බීර බණ්ඩි ගා. ඒක රසයි. පිටාෂේ. රසයිනේ? ඔව්. Cheers. ඒ අන්තිමට මරුනේ. ඉතින් හොඳයි. දැන් ඔන්න අපි අද ඇවිල්ලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ අපි පිටිපස්සේ තියෙන්නේ ප්‍රාග් වල නැෂනල් මියුසියම් එක. මේ තියෙන. හරි. මේ නැෂනල් මියුසියම් එකට අපි යන්න යන්නේ අද. අද අපිට මේකට පොඩ්ඩක් හොටෙල් එකේ ඉඳන් එන්න දුර හින්දා අපි අද ආවේ ට්‍රෑම් එකේ. දැන් ඔයාලා ට්‍රෑම් එකේ එනේවත් අපි එනවා දකි. ඉතින් එහෙනම් අඩු ගන්නට අපිට ට්‍රෑම් එකේ එන්න පුළුවන් වුණා මෙතනට. මේ දවස් 3ටම මේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එකක් යූස් කරපු පළවෙනි පාර. අපි ඇත්තටම දැනන් හිටියේ නෑ කොහොමද මේ ට්‍රෑම් ටිකට්ස් ගන්නේ කියලා. ඊට පස්සේ අපි හොටෙල් එකේ රිසෙප්ෂන් එකෙන් අහුවා කොහොමද සාමාන්‍යයෙන් ට්‍රෑම් එකේ යනවා නම් අපි කොහොමද කරන්න ඕන කියලා. අපිට පුළුවන් වුණා ට්‍රෑම් එකට නැගලා ට්‍රෑම් එක ඇතුළේදීම ටිකට්ස් ගන්න පුළුවන්. ඒ වෙලාවට අපිට අවශ්‍ය ඩියුරේෂන් එක එතන තියෙනවා 30 මිනිත්ස් වලට 90 මිනිත්ස් වලට. අපිට ලොකු දුරක් නැති හින්දා අපි 30 මිනිත්ස් ටිකට් එක ගත්තේ. එතකොට ඒක මෙහි කරන්සි එකෙන් ඒ කියන්නේ චෙක් කොරෝනා වලින් 30ක්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් රවුන්ඩ් යුරෝ වලින් ගත්තොත් 1.5ක් විතර දෙකකට කිට්ටුව වගේ උනේ. එතකොට අපිට ඒ ටිකට් එකෙන් මේ මෙතනටම එන්න පුළුවන් වුණා. මෙතන ඉඳලා චුට්ටක් පයින් එන්න උනේ. මේ හොඳයි එක්ස්පීරියන්ස් එක අපි ට්‍රෑම් එකේ. හරි. එහෙනම් දැන් අපි යන් නැෂනල් මියුසියම් එක බලන්න. එහෙනම් බයි බයි. මේ ප්‍රාග් නැෂනල් මියුසියම් එක ප්‍රාග් වල තියෙන ලොකු මියුසියම් එකක්. ඉතින් මේක කවර් කරන්න අපිට පැය 2-3ක් ගියා. මේකේ ටිකට්ස් ගැන කියනවා නම් මේකේ ටිකට්ස් ගන්න අපිට පුළුවන් ඔන්ලයින් ගන්නත් පුළුවන්. ඒ වගේම එන්ට්‍රන්ස් එකෙන් ගන්නත් පුළුවන්. ඉතින් අපි හැමදාම පුරුදු විදිහට කරන්නේ එන්ට්‍රන්ස් එකෙන් ටිකට්ස් ගන්න එක. ඉතින් මේකේ ටිකට්ස් ගාන කිව්වොත් එහෙම මේකේ ටිකට්ස් වල ගාන ඇඩල්ට් කෙනෙක්ට චෙක් කරන 300ක් වුණා. ස්ටුඩන්ට් කෙනෙක්ට චෙක් කරන 200ක් විතර වුණා. ඊට අමතරව මේකේ මේ ආකිටෙක්චරල් view එක ගත්තොත් මාර ලස්සනයි. මාර ස්ට්‍රක්චර් එකක් තියෙනවා. ඒ වගේම කලර්ෆුල් තීම් එකකට හදලා තියෙනවා. ඊට පස්සේ අපි ගියා මේකේ තියෙනවා Hall of Mineral කියලා වෙනම සෙක්ෂන් එකක්. ඒකේ තියෙනවා එක එක රටවල් වලින් ගෙනාපු ඒ වගේම ප්‍රාග් වලට චෙක් රිපබ්ලික් වලට ආවේනික මිනරල්ස් තියෙනවා. අපේ ජීවිතේට මම දැකලා නැහැ මේ වගේ ලස්සන මිනරල්ස්. මේකෙන් පස්සේ අපිට යන්න පුළුවන් වුණා ප්‍රීහිස්ටොරික් ඊරා එක ගැන තියෙන වෙනම සෙක්ෂන් එකකට. ඒකේ එක එක සත්තු සේබර්ටූත් නැත්නම් මැමත් ඒ වගේ පරණ ඓතිහාසික සත්තුන්ගේ ඩමීස් තිබ්බා. එතනින් පස්සේ අපි ගියා මෙඩීවල් යුරෝප් එක ගැන. කියන්නේ මෙඩීවල් යුරෝප් එකේ හිස්ටරි එක ගැන තියෙන
වෙනම සෙක්ෂන් එක. ඒගොල්ලෝ මාර විදිහට ඒක ලස්සනට එක්සිබිට් කරලා තිබ්බා. ඒ වගේම දැන් මේ අශයෙන් ට්‍රයි කරන්න යනවා මේ මෙඩීවල් යුරෝප් වල ඒ කාලේ ආම එකක් මේ හෙඩ් ආම එක ඇත්තටම අශයෙන්ට ලොකු වැඩි. අශයෙන් හැටියට අශයෙන්ට මේක ලොකුයි. එන්න එපා මිනිස්සුયો. ඔන්න අපි ඊළඟට යන්නේ මේ මියුසියම් එකේ පොඩි ළමයි යනවා නම් එන්ජොයි කරන්න පුළුවන් තැනකට. මේක ඇත්තටම කිව්වොත් පුංචි සූ එකක් වගේ තැන. මේක ඇතුලේ ඇත්තම සත්තු ඉන්නවා වගේ ෆීලිං එකක් ගන්න පුළුවන්. එතකොට මෙතන ශීරපායි සත්තු, කුරුල්ලෝ, උරගයෝ වගේ හැම වර්ගයකම වගේ සත්තු ඉන්නවා. වැදගත්ම දේ තමා මෙයාලා මේ සත්තු මාර ලස්සනට ඩිස්ප්ලේ කරලා තියෙනවා. හරි දැන් ඔයාලා දකින්න ඇති අපි ප්‍රාග් නැෂනල් මියුසියම් එකේ දැක්ක දේවල්. ඉතින් ඇත්තටම ඒකේ ගොඩාක් දේවල් බලන්න තිබ්බා, ගොඩාක් දේව තැන් තිබ්බා. ඉතින් ඇත්තටම මේක ටිකට් එකට වර්ත් එකට එන එක. ඉතින් ඔයාලත් එන්න ප්‍රාග් නැෂනල් මියුසියම් එකට. ඒකේ ගොඩක් දේවල් අපිට කවර් කරගන්න පුළුවන්. පැය දෙක තුනක් යනවා ඒක බලන්න හරියට බැලුවනම්. හරි. දැන් අපිට ඊළඟට තියෙනවා තව වැඩ දෙක තුනක් කරන්න. හැබැයි අපිට දැන් තිබහයි. දැන් අපි යනවා මොනවා හරි බොන්න. නේ? මොනවද බොනවනේ? මද බොන්නේ අපි. Bubble tea. ඔය බබල් ටී බොන්න තමයි හිතන් ඉන්නේ. බලමු අපි කියලා බබල් ටී අපිට හොයාගන්න පුළුවන් නේද කියලා. හරි එහෙනම් අපි හෙට යමු. හරි ඔන්න අපි හොයලා හතර වටේ වැවිතලා බබල් ටී ටිකක් හොයාගත්ත බොන්න. මොකද අද ක්‍රිස්මස් එකේ හින්දා ක්‍රිස්මස් ඩේ එකේ හින්දා මේ ගොඩක් ෂොප් වහලා තියෙනවා. ඒ හින්දා මේ අපිට බොහොම අමාරුවෙන් අපි ඔන්න බබල් ටී හොයාගත්ත බොන්න අපිට මේ දවල්ට පෙන්නන බාන වලකට බබල් ටී මෙන්න මේක මැංගෝ නෑ මේක මැංගෝ. මේක ජස්මින් ෆ්ලේවර් එකක් මාක් කරේ. Milk tea එක. මේක මාචා. Make a matcha and coffee. ඔන්න අපි ඔය විදිහට මේ බබල් ටී ඇත්තම රසයි. ඒක අමුතු ෆ්ලේවර්ස් තියෙන්නේ. ඉතින් දැන් අපි බබල් ටී බිබි අපි හිතුවා අපි ඊළඟ තැනට යන්න අද අපි දවසේ. එතන අපි ඊළඟට යන්නේ බෝට් රයිඩ් එකක් මේ ලත්වා රිවර් එකේ. ඉතින් අපි මේ බෝට් රයිඩ් එකට යන ගමන් අපි හිතනවා අද ඒක ඕපන් නැති මේ බෝට් රයිඩ් එක කියලා. ඉතින් අපි එතනදී හම්බෙමු. There is a life I lead in this city, hurrying to cut my teeth. I can take what I need to get by. It doesn't make it easy. The other piece of my heart moves slow, somewhere in the great unknown. When I return from the afterglow, will you carry me like I am whole again? Wait, hold on, put me together, take me back where I've been. ඔන්න අපි ආවා ප්‍රාග් වල ලත්වා රිවර් එකේ බෝට් රයිඩ් එකට. ඔන්න මේ බෝට් රයිඩ් එකේ ගාන නම් එක්කෙනෙක්ට යුරෝ කීයද ෂෙන්? යුරෝ 18ක් යන්නේ එක්කෙනෙක්ට. මෙහි ස්විඩිෂ් කොරෝනා වලින් 1350ක්. ස්විඩිෂ් නේ සෝරි මේ චෙක් කොරෝනා වලින් 1350ක්. ඒ කියන්නේ කෙනෙක්ට ටිකට් එක 18යි. මෙතන අර ස්ටුඩන්ට් කියන කතාව තිබ්බේ නෑ මට මතක විදිහට. සහ ඔන්ලයින් චෙක් ඒ කියන්නේ ඔන්ලයින් ටිකට්ස් ගත්තත් මෙතන ඇවිල්ලා ටිකට් එක පෙන්න ඒ කියන්නේ එතන QR එකක් කරේ මොකක් කරේ පෙන්නලා print කරගන්නවා. ඔව් එහෙනම් අපි ඔයාලට පෙන්නන්නම් මේ බෝට් ටුවර් එක යනවා පැයක් මේ රිවර් එක වටේම මේ සිටි එක කවර් කරනවා. ඉතින් අපි ඔයාලට පෙන්නන්නම් දැන් මේ බෝට් ටුවර් එක කොහොමද අපි යන්නේ කියලා.
හරි දැන් ඔයාලා දකින්න ඇති අපි මෙන්න මෙහෙම තමා අපේ ලත්වාරිව එක අපේ කියන්නේ ප්‍රාග්වල ලත්වාරිව එක බෝට් රයිඩ් එක ගියේ. ඒක අපි පයක් වගේ ඩියුරේෂන් එකක් ගියා මේ රිවරගේම එක පැත්තකට ගිහිල්ලා යූටර්න් එකක් මේ මචං මයික් එක ලං කරගනින්. සොරි පෙන්නක්කගේ ගහලා අනිත් රිවරගේ අනිත් පැත්තට ගිහිල්ලා එතනිමුත් ආයි යූටර්න් එක ගහන රයිඩ් එකක් තමයි තිබ්බේ අපිට. ඒක හොඳයි මාරු එක්ස්පීරියන්ස් එක. මේ සිටි එකේ හොඳ වීව් එකක් මේ සිටිය එක මැදෙන් තමයි මේ ලත්වා කියන රිවර් එක යන්නේ. එතකොට අපිට සිටි එකේ අපි බලන්න ගියපු හැම තැනක්ම වගේ අපිට රිවර් එක යන ගමන් පෙවුණා ක්‍රිස්මස් මාකට් එක ඒ වගේ ඇස්ට්‍රොනොමිකල් ක්ලොක් එක වගේ දේවල් පෙනුන්නේ නැහැ. හැබැයි කාසල් එක අපි අර ඊයේ නැගපු ටවර් එක එතකොට අර චාල්ස් බ්‍රිජ් එක කැතීඩ්‍රල් එක සොරි ඒ ඔක්කොම අපිට මේ රයිඩ් එක යන ගමන් බලන්න පුළුවන් වුණා. ඒ වගේම තව මේ සිටි එකේ දෙපැත්තේ තව ලොකු ලොකු බිල්ඩින්ග්ස් තියෙනවා. ඒවා අපිට බෝට් එකේ يعني යන ගමන් රයිඩ් එක ඒ කට්ටිය එක්ස්ප්ලেইন කරනවා මේ බිල්ඩින් එකේ මොකද්ද තියෙන වැදගත්කම මොකද්ද ඒ තියෙන බිල්ඩින් එක කියලා. ඒ වගේ දේවලුත් තියෙනවා. අනික එතන බෝට් එකේ තව තියෙනවා ඒ කට්ටිය يعني ඇවිල්ලා මොන හරි අපිට එතනින් රිෆ්‍රෙෂ්මන්ට් වගේ දේවල්. ඒ කියන්නේ කොෆි නැත්නම් ස්නැක් එකක් මොන හරි ඒ වගේ දේවල් සල්ලි දීලා ගන්න පුළුවන්. පොර දකින්නදී අපි කෝපි බිව්වා. හොඳ එක්ස්පීරියන්ස් එකක් ඒක. අනිත් එක තමා මේ පොඩෙන් හරි අනිත් එක තමා ඔයගොල්ලෝ මේ එනවනම් නිකන් හවස් වෙලා වගේ ඉන්න. මොකද මාර ලස්සනක් මේ ලයිට් දාපුවම සන්සෙට් එකත් එක්ක චාල්ස් බ්‍රිජ් එක යටින් මේ බෝට් එක යනකොට මාර ලස්සනයි. එහෙනම් මෙන්න මේක තමයි අපේ ප්‍රාග් මේ දවස් 3-4ක් අපි ආව ප්‍රාග් ටුවර් එකේ අවසාන ව්ලොග් එක. එහෙනම් මෙන්න මේක තමයි අවසානේ. ඉතින් අපිත් එක්ක මේක බැලුවට අපි ටුවර් එක එන්ජොයි කරාට ඉතින් අපිත් එක්ක හිටියට බොහොම ස්තුතියි. එහෙනම් අපි හම්බෙමු අලුත්ම ව්ලොග් එකකින්. එහෙනම් බලන්න අපි සමහරට අලුත් වීඩියෝ එකක් දාන්නේ ඊළඟ අවුරුද්ද වෙන්න පුළුවන් 2025. ඒ කියන්නේ දැන් මේ 2024 අන්තිම දවස් ටිකනේ මේක එඩිට් කරලා යනකොට සමහරට 2025 වෙයිද දන්නෙත් නෑ. අපි ඊළඟටත් මේ වගේ මොකක් හරි කොහේ හරි අපි ඉන්න සිටි එකෙන් එළියට ගිහිල්ලා හරි ඒ වගේ vlog එකකින් හරි නැත්තම් බලමු මොකක් හරි වීඩියෝ එකකින් හම්බෙමු. channel එක subscribe කරන්න. වීඩියෝස් බලන්න පරණ වීඩියෝස් බලන්න. ඔව් අපේ පරණ වීඩියෝස් ඔන්න මම දානවා මෙන්න මේ කොනේ. කොනකින් බලන්න පුළුවන්. මම ඒකට දාන්නම් ටයිම් කාඩ් එකක්. ඔයාලා ඒකෙන් බලන්න. එහෙනම් අපිව subscribe කරන්න. වත් කියන මොන හරි subscribe කරනවා. subscribe කරන්න, like කරන්න, share කරන්න. හරි. එහෙනම් ඔන්න ප්‍රාග් ටුවර් එකේ අවසානයේ bye bye. අයබෝවන් bye bye. අයබෝන් කියන්නේ. බලන්න. Oh, bye bye. See you.